අමතුමා දැන් ෆේස්බුක් තහනම කරලා තියෙන එක ගැන මේ මොකද ඔබතුමා කියන්නේ? අපි ඊයේ වෙලාව අපි දැක්ක මේකට ජාතිවාදයක් අපි අනුමත කරන්නේ නැති එකක් අනුමත නොකළ දෙයක්. හැබැයි අපේ රටේ කර්මයකට වදින අවුරුදු 4කට සැරයක් මේ වගේ මාභාගය සම්සිද්ධි සිද්ධි හැමදා වෙනවා. මේක නුවරින් පටන් ගත්තා, නුවර ගිනි ගත්තා. නුවරින් ගඩන ගිනි අරගෙන ලෑස්ති වෙනකොටම මේ රජයේගත බුද්ධිමත්ම තීරණයක්. රජයේ ගත්ත බුද්ධිමත් මම මේ රටේ දැක්ක බුද්ධිමත් තීරණ මාධ්‍ය ආයතන ගත්ත බුද්ධිමත් තීරණ තමයි මේ ෆේස්බුක් තහනම් කරපේක. ඒ තහනම් කරපු නිසා ජාතිවාදී ඒ ජාතිවාදීන්ට මොකද රටේ ලෝක නායකයෝ කියලා දිනවා බංකොලොත් දේශපාලනඥයාගේ අවසාන නවාතන ජාතිවාදී කියලා. හැබැයි උන්ට එයින් එහාට යන්න බැරුණා මේ ෆේස්බුක් තහනම් කරපු නිසා. අද වෙනකොට අපේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පොලිස් දෙපාර්තමේන්තුව විවිධ ආයතන මේ ෆේස්බුක් වලින් ජාතිවාදී අවස්ථාන අදුව 100 ගානක්ද කොහෙද අත්තරංග ගන්න පරීක්ෂණ පවත්වන මෙහෙවල දිනවා. ඒ ජාතිවාදයට අනුබල දෙන ජාතියට උල්බ දෙන ජාතිවාදයට පැටලව කරන ජාතිය. ඉතින් ඒක මේ ෆේස්බුක් තහනම් කරලා සිද්ධ වුණා. මේකේ හොඳක් තියෙනවා නරකක් තියෙනවා. හැම දෙයකම හොඳ ටිකයි නරක වැඩි. හැමදේ හොඳ තියෙනක රටේ යහපත් දේවල් දැක ගන්නත් තියෙනවා. හොඳ චරිතවල මිනිස්සුන්ට මර ගහන ක්‍රමත් තියෙනවා. අපහස ගන්න දේවලුත් තියෙනවා. බොරු කියන දේවලුත් තියෙනවා. ඇත්ත කියන දේවලුත් තියෙනවා. ඉතින් මේක තෝරලා බේරලා හරියට මේක කරන්න ඕනේ. මේක මගේ විදුලි සංදේශක නියාම කොමිසම අයිතියක් මේක. මේට වඩා ක්‍රමවේදයක්. මේ දාන හැම විස්තරයක්ම හැම නිවුස් එකක්ම හැම ප්‍රවෘත්තියක්ම මයිද දෙපාරක් මේ ඒ ඒ යම්කිසි ආයතනයක් අධ්‍යයනය කළා මේකට දාන ක්‍රම හදුවා නම් මයිද ඉතාමත්ම හොඳයි මේක. මොකද අප චීනය කියන්නේ ලෝකයේ දියුණුම රටක්. හැබැයි චීනේ ෆේස්බුක් තරුණ අයට කාඩවගත් තහනම්. ඒ තහනමේ ප්‍රතිඵල චීනයට තියෙනවා. චීන වගේ රටක දැන් අද ෆේස්බුක් තහනම් කියලා තියෙනවා. ඉතින් මගේ මූලික හේතුව තමයි මේ මේක හොඳ දේ රටට යන්න ඕන. හොඳ දේ. හොඳ දේවල් නෙමෙයි යන්නේ. මේ ෆේස්බුක් කරා තරුණ ජීවිත කොච්චර විනාශ වෙලා තියෙනවද? තරුණයන් කොච්චර ජීවිත විනාශ වෙලා තියෙනවද? මිනිස්සු මොනතරම් අමාරු වෙලා තියෙනවද? මේ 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 අපේ විදේශාංග නිවාස කොමිසම මේ නියාම කොමිසම මේ හැම ප්‍රවෘත්තියක්ම අධ්‍යයනය කළා. ඒ ක්‍රමවේදයක් හැදුවොත් මේක වයිද ඉතින් තාප්න රටට අඩදායි ප්‍රතිඵලදායක මාධ්‍යයක් වෙනවා.